ඉතාමත් ආදරෙන් පිළිගන්නවා අපේ යාළුවෝ හැමෝවම අපේ YouTube channel එකට. ඔන්න යාළුවනේ, දැන් වීඩියෝ එකෙන් මං ඔයාලට අරගෙන ආවා ඔයාලට ලක්ෂ 14 ඉඳලා මිලදී ගන්න පුළුවන් වටිනා ජපන් කැබ් රථ හයක් ගැන විස්තර. වීඩියෝ එකේ මුලින්ම මං ඔයාලට අරගෙන ආවේ 28 නම්බර් Nissan Datsun cab රථයක්. මේකේ තියෙන මැනුවල් ගියර් වගේම ෆුවෙල් ටයිප් එක ඩීසල්. මේ කැබ් රථේ ඉතාමත් හොඳ තත්ත්වයේ තියෙනවා වගේම මේකේ බොඩි, චැසි, පේන්ට්, සීට්, අපොල්ස්ටරින්, ටයර්, බැටරි වගේ හැමදේම ඉතාමත් හොඳ තත්ත්වයේ තියෙනවා. තව මේකේ එන්ජිමත් සුපිරියටම වැඩ කරනවා වගේම මේක 100ට 100ක් හොඳම ධාවන තත්ත්වයේ තියෙන කැබ් රථයක්. මේ කැබ් රථයේ පොත්පත් ඇතුළු සියලු ලියකියවිලි තියෙනවා වගේම ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙන්නේ. අයිතිකරු මේ කැබ් රථය විකුණන්න තීරණය කරලා තියෙන්නේ ලක්ෂ 16ක මුදලකට. වාහනේ බැලුවට පස්සේ ඔයාලට මිල ගණන් සාකච්ඡා කරලා වෙනසක් කරගන්නත් පුළුවන්. ඔයාලත් කැමති නම් මේ කැබ් රථය මිලදී ගන්න 074 02 32 936 කියන දුරකථන අංකයෙන් කැබ් රථය ගැන වැඩි විස්තර සාකච්ඡා කරගන්න. අද වීඩියෝ එකේ දෙවෙනියට මං ඔයාලට අරගෙන ආවේ Nissan Datsun 720 cab රථයක්. මේකේ තියෙන මැනුවල් ගියර් වගේම ෆුවෙල් ටයිප් එක ඩීසල්. මේ කැබ් රථේ ඉතාමත් හොඳ තත්ත්වයේ තියෙනවා වගේම මේකේ බොඩි, චැසි, පේන්ට්, සීට්, අපොල්ස්ටරින්, ටයර්, බැටරි වගේ හැමදේම ඉතාමත් හොඳ තත්ත්වයේ තියෙනවා. තව මේකේ එන්ජිමත් සුපිරියටම වැඩ කරනවා වගේම මේක 100ට 100ක් හොඳම ධාවන තත්ත්වයේ තියෙන කැබ් රථයක්. මේ කැබ් රථයේ පොත්පත් ඇතුළු සියලු ලියකියවිලි තියෙනවා වගේම ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙන්නේ. මේකේ මුළු මුදලම 20,50,000යි. වාහනේ බැලුවට පස්සේ ඔයාලට මිල ගණන් සාකච්ඡා කරලා වෙනසක් කරගන්නත් පුළුවන්. ඔයාලත් කැමති නම් මේ කැබ් රථය මිලදී ගන්න 070 34 76 696 කියන දුරකථන අංකයෙන් අයිතිකරුව සම්බන්ධ කරගෙන කැබ් රථය ගැන වැඩි විස්තර සාකච්ඡා කරගන්න. අද වීඩියෝ එකේ තුන්වෙනියට මං ඔයාලට අරගෙන ආවේ 40 නම්බර් Nissan Datsun cab රථයක්. මේකේ තියෙන මැනුවල් ගියර් වගේම ෆුවෙල් ටයිප් එක ඩීසල්. මේ කැබ් රථේ ඉතාමත් හොඳ තත්ත්වයේ තියෙනවා වගේම මේකේ බොඩි, චැසි, පේන්ට්, සීට්, අපොල්ස්ටරින්, ටයර්, බැටරි වගේ හැමදේම ඉතාමත් හොඳ තත්ත්වයේ තියෙනවා. තව මේක අලුතෙන් පේන්ට් කරලා වයරින් එක අලුතෙන් කරලා අලුත් බැටරියක් දාලා තියෙන්නේ. කැබ් රථයේ දෙවෙනි පොත ඇතුළු සියලු ලියකියවිලි තියෙනවා වගේම ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙන්නේ. මේකේ මුළු මුදලම 14,50,000යි. අද වීඩියෝ එකේ හතරවෙනියට මං ඔයාලට අරගෙන ආවේ 1991 අවුරුද්දේ ජපානයේ නිෂ්පාදනය කරපු 51 නම්බර් Nissan D21 cab රථයක්. මේකේ තියෙන මැනුවල් ගියර් වගේම ෆුවෙල් ටයිප් එක ඩීසල්. මේ කැබ් රථේ ඉතාමත් හොඳ තත්ත්වයේ තියෙනවා වගේම මේකේ බොඩි, චැසි, පේන්ට්, සීට්, අපොල්ස්ටරින්, ටයර්, බැටරි වගේ හැමදේම ඉතාමත් හොඳ තත්ත්වයේ තියෙනවා. තව මේකේ එන්ජිමත් සුපිරියටම වැඩ කරනවා වගේම මේක 100ට 100ක් හොඳම ධාවන තත්ත්වයේ තියෙන කැබ් රථයක්. ඒ වගේම මේ කැබ් රථයට අලුත් බැටරියක් දාලා තියෙන්නේ කියලත් මේකේ ඇන්ඩ්‍රොයිඩ් සෙටප් සබ් වූෆර් ඇතුළු අමතර උපාංගත් තියෙනවා කියලත් අපිට දැනගන්න ලැබුණා.. ඒ වගේම මේ කැබ් රථයට ඇලෝයි වීල්ස් යොදලා තියෙන්නේ. කැබ් රථයේ ඔරිජිනල් පොත්පත් ඇතුළු සියලු ලියකියවිලි තියෙනවා වගේම ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙන්නේ. මේකේ මුළු මුදලම 31,75,000යි. වාහනේ බලලා මිල ගණන් සාකච්ඡා කරලා වෙනසක් කරගන්නත් පුළුවන්. ඔයාලත් කැමති නම් මේ කැබ් රථය මිලදී ගන්න 077 53 90 853 කියන දුරකථන අංකයෙන් හරි 076 18 81 910 කියන දුරකථන අංකයෙන් හරි කැබ් රථය ගැන වැඩි විස්තර සාකච්ඡා කරගන්න. අද වීඩියෝ එකේ පස්වෙනියට මං ඔයාලට අරගෙන ආවේ 50 නම්බර් Toyota Hilux LN65 cab රථයක්. මේකේ තියෙන්නේ මැනුවල් ගියර් වගේම ෆුවෙල් ටයිප් එක ඩීසල්. මේ කැබ් රථේ ඉතාමත් හොඳ තත්ත්වයේ තියෙනවා වගේම මේකේ body, chassis, paint, seat, upholstering, tyre, battery වගේ හැමදේම ඉතාමත් හොඳ තත්ත්වයේ තියෙනවා. තව මේකේ තියෙන්නේ 2L engine එකක් කියලත් මේකට අලුත් බැටරියක් දාලා තියෙන්නේ කියලත් අපිට දැනගන්න ලැබුණා. කැබ් රථයේ පොත්පත් ඇතුළු සියලු ලියකියවිලි තියෙනවා වගේම ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙන්නේ. මේකේ මුළු මුදලම 38,50,000යි. වාහනේ බැලුවට පස්සේ ඔයාලට මිල ගණන් සාකච්ඡා කරලා වෙනසක් කරගන්නත් පුළුවන්. ඔයාලත් කැමති නම් මේ කැබ් රථය මිලදී ගන්න 071 97 75 109 කියන දුරකථන අංකයෙන් කැබ් රථය ගැන වැඩි විස්තර සාකච්ඡා කරගන්න. අද වීඩියෝ එකේ අන්තිමටම මං ඔයාලට අරගෙන ආවේ 51 නම්බර් 1991 අවුරුද්ද ජපානයේ නිෂ්පාදනය කරපු Nissan D21 cab රථයක්. මේකේ තියෙන්නේ මැනුවල් ගියර් වගේම ෆුවෙල් ටයිප් එක ඩීසල්. මේ කැබ් රථේ ඉතාමත් හොඳ තත්ත්වයේ තියෙනවා වගේම මේකේ body, chassis, paint, seat, upholstering, tyre, battery වගේ හැමදේම ඉතාමත් හොඳ තත්ත්වයේ තියෙනවා. තව මේකේ එන්ජිමත් සුපිරියටම වැඩ කරනවා වගේම මේක 100%ක් හොඳම ධාවන තත්ත්වයේ තියෙන කැබ් රථයක්. ඒ වගේම මේ කැබ් රථයට අලුත් බැටරියක් දාලා තියෙනවා වගේම මේකේ Android setup, sub වූෆර් වගේ අමතර උපාංගත් තියෙනවා. තව මේ කැබ් රථයට ඇලෝයි වීල්ස් යොදලා තියෙන්නේ. කැබ් රථයේ පොත්පත් ඇතුළු සියලු ලියකියවිලි තියෙනවා වගේම ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙන්නේ. මේකේ මුළු මුදලම 31,75,000යි. ඔයාලත් කැමති නම් මේ කැබ් රථය මිලදී ගන්න 077 53 90 853 කියන දුරකථන අංකයෙන් කැබ් රථය ගැන වැඩි විස්තර සාකච්ඡා කරගන්න.